ඔයා මේ දකින්නේ හයිඩ්‍රජන් බලයෙන් ක්‍රියාත්මක වන H2GO කියන ඩ්‍රෝන යානාව. ලන්ඩනයේ ඉම්පීරියල් විද්‍යාලයේ තරුණ කණ්ඩායමක් තමයි මේ ඩ්‍රෝන යානාව නිෂ්පාදනය කළා තියෙන්නේ. ඒ වගේම සාමාන්‍ය බැටරි බලයෙන් ක්‍රියාත්මක කරන යානයකටත් වඩා 3 ගුණයකින් වැඩි කාලයක් පියාසර කිරීමේ හැකියාවක් මේ ඩ්‍රෝන යානයට පවතිනවා. ඔයා දන්නවා ඇති මේ හයිඩ්‍රජන් කියන වායුව ගබඩා කරන්න ලොකු පීඩනයකට ඔරොත්තු දීමේ හැකියාව තියෙන අතිශය ශක්තිමත් ටැංකිය ඕන වෙනවා. මේ හයිඩ්‍රජන් වායුව ගබඩා කරන්න වර්ග අඟලට රාත්තල් 10000ක් තරම් පීඩනයක් අවශ්‍ය වෙනවා. නමුත් ආචාර්ය එනාස් අබෝහැම්ඩ් සම්පීඩනයකින් තොරව හයිඩ්‍රජන් ස්ථායි ගණයක් ලෙස ගබඩා කරන්න පුළුවන් ක්‍රමයක් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් ඒ ක්‍රමයට අනුව තමයි මේ H2GO කියන ඩ්‍රෝන යානාව නිෂ්පාදනය කළා තියෙන්නේ.